අවුලක් නෑ ඉතින් හොඳින් ඉන්නවා. නම මොකද්ද? මම යසිරු. Nice to meet you Yasiru. Thank you. ගෙවල් කොහෙද? ගෙවල් කළුතර. ආ මට තවත් කොල්ලෝ ටිකක් හම්බුණා කළුතර. එහෙමද? හ්ම්. කළුතර කට්ටිය ඔක්කොම මම ඉන්නේ. අයියා මේක දානවා රෙකෝඩින් එකද? මොකද කරන්නේ මේ දවස්වල ගෙදර? ගෙදර අපි වීඩියෝ කෑලි ගන්නවා. මොකද්ද ප්‍රොඩක්ෂන් එක? යස්ස ප්‍රොඩක්ෂන් කියලා. YouTube production. ඔක්කොම සබ්ස්ක්‍රයිබ්. සබ්ස්ක්‍රයිබ් 1200 ගානක් ඉන්නවා. 1200 ගානක් බලමු ඔයාගේ යස්ස ප්‍රොඩක්ෂන් අපි සබ්ස්ක්‍රයිබ් කරමු. Thank you අයියා. එන්න එන්න යස්ස ප්‍රොඩක්ෂන්. කොච්චර කල්ද පටන් අරන්? පහක් හයක් වෙනවා අයියා. මාස පහක් හයක්ද? ඔව්. අවුලක් නෑ. 1K වෙනවා කියන්නේ ගොඩක් හොඳයි. ඔව් අයියේ ඔව්. ආ එලකිරි සබ්ස්ක්‍රයිබ් කරා ඔන්න. Thank you අයියේ. 1K විතර දෙක. ගේමක් ගහන්න කොහොම හරි. Thank you. ඉදිරියේදී ලොකු ප්‍රොඩක්ෂන් එකක් බලන්න ලෑස්තිලා ඉන්න. Thank you. Views කොච්චර කියනකත් අවුරුදු පහක් දැන් අතාරින්න එපා. Thank you අයියේ. මොකද දන්නවද අවුරුදු පහකින් පත්තු වෙන්න තියෙනවා නම් ඔයාලා අවුරුදු පහක් ගත කරන් අතාරියොත් අපරාධ. ඔව් නේද? ඉතින් වීඩියෝ දාන්න. Thank you අයියේ. ජය වේවා එහෙනම් මම රෝමත් දාලා ඉන්න. හරි අයියේ අයියාට ජය වේවා. අයියාගේ වැඩ ටිකත් ගොඩ දාගන්න. අනිවාර්යෙන් ජය වේවා. හරි අයියේ. ආදරේ. ආදරේ.